ගෙදරක වුණත් එහෙමනේ නේ. ඔය මේ රණ්ඩු නැති සමගි ගෙවල් කියලා තියෙනවා නම් තියෙන්නේ තාත්තලා ඔක්කොම බලය අතෑරපු ගෙවල්. ලංකාවේ සමගි ගෙවල් කියලා ජාතියක් තියෙන්නේ. තාත්තලා බලය අතෑරපු ගෙවල් සමගි ගෙවල්. තාත්තලා යම් යම් දේවල් වලට මැදිහත් වෙන්න යන ගෙවල් කියන්නේ කුලල් කන ගෙවල්. අතෑරියද ඉතින් සතුටින් තාත්තලාට ඉන්න පුළුවන්. තියෙන්නේ තව ටිකක් උඩ තියන්න තමයි. නේද? ඔයා නැත්තම් මට මුකුත් බෑ කියන තරමට සමගි පවුලක් හම්බ වෙනවා. අතාරින්න. බලය අතහරින තරමට ඔබ සුවපත්. ආයේ සත පහකට බය වෙන්න එපා ඒවට. බලය අතහරින තරමට ඔබ සැනසීමෙන්. ඔබගේ දියුණුව උදා වෙනවා. මොකද අපි අතාරිනකොට ආස කෙනාට ලැබෙනවා. ඒකෙන් අපිටත් වෙන එකක් ලැබෙනවා. ඉතින් එයා ඔක්කොම කරනවා. එයා හරි සතුටුයි. එයා ජනෙල් වහන්නෙත් එයා කියනවා, ඇඳි හෝදන්නෙත් එයා කියනවා, ළමයි හදන්නෙත් එයා කියනවා, එයා නැත්තම් මේවා කෙරෙයි කියනවා. එයා හරි ෂෝක්..